ඉතින් ඔයාලා හැමෝම වෙනදාගේ කොට සාදරයෙන් පිළිගන්න Minutechnic YouTube channel එකට. ඉතින් අද අපි හදන්නේ බජට් එකට හරින Nanoleaf panel එකක්. ඉතින් ඔයාලට මේ පේන්නේ අපි වැඩ ඔක්කොම කරනාට පස්සේ final output එක. ඉතින් මේක මට තමයි බිල් 5000ක් වගේ තමයි ගියේ. ඉතින් ඔයාලට AliExpress වගේ website එකට ගියාම එන්නේ මෙයාගේ price තමයි Nanoleaf panel එක බලා ගන්න පුළුවන් ඉන්නේ. අපිට ඔච්චර ගණක් නෑ. ඉතින් මම කිව්වා වගේ බිල් 5000ක් වගේ තමයි මේකට ගියේ. එහෙනම් අපිට වැඩි තරම් ඉක්මනට යන්න වීඩියෝ එකට. वीडियो यानी मदद करना चैनल रोज करना मैं दम के पढ़ने सब्सक्राइब बटन क्लिक कर ले हैप्पी बेल आइकन तो लगा देने के लिए එහෙනම් අපි වීඩියෝ එකට. ඉතින් මම දැන් Nanoleaf panel එක හදන්න අපිට ඕන කරන බලන්න මම ඉතින් මේ තියලා තියෙන්නේ අපිට මුලින් මෙයාගේ බෝඩ් එකක් ඕන මේ බෝඩ් කැරල් නම්මදී මේ මගේ වැඩේට නම් මට වරක සෙන්ටිමීටර් 3000 විතර බෝඩ් එකක් ඕන. ඒක තීරණය වෙන්නේ ඔයා ගන්න Nanoleaf panel එකේ size එක අනුව තමයි. ඊට පස්සේ මේක කතරක් ඕන. ආය හොල් ග්ලූ ගන් එකක් ඕන. හොල් ග්ලූ ගන් ස්ටික් ටිකක් ඕන. ආය මම අර ගත්ත LED ස්ට්‍රිප් ලයිට් එක ඕන මට. මම මේකේ කලින් වීඩියෝ එකක් දාලා දෙනවා. ඔයාලා මේක බැලුවේ නැත්නම් ගිහින් බලන්න මුලින් කාඩ් එකක් දාන්නම්. ඊට පස්සේ මෙන්න මේ වගේ සිල්වර් පේපර් 4ක් විතර ඕන. ආය සුදු පාට තෙල් කොළ 4ක් විතර ඕන. ඔන්න ඔච්චර අපිට මේ වැඩේට ඕන වෙන්නේ. ඉතින් මම මේ Nanoleaf panel එක හදන්න කලින් පොඩි plan එකක් අඳගත්ත මෙන්න මේ විදියට. ආඩ් පේනවා ඇති අපිට සෙන්ටිමීටර් 10 සඩාස්ත්‍ර කෑලි 12ක් ඕන. ආය අපිට සෙන්ටිමීටර් 10ක් දිග සෙන්ටිමීටර් 3.8ක් විතර පළල මෙයාගේ ත්‍රිකෝණාශ්‍රාකාර කෑලි 72ක් ඕන. ඊට පස්සේ මේ මම අතුපාඩෙන් ඉතල දාලා තියෙන්නේ අපේ මේ LED ස්ට්‍රිප් ලයිට් එක යන මාර්ගය තමයි මේ රතු පාටින් ඉතල දාලා තියෙන්නේ. ඉතින් ඔන්න විදිහට තමයි අපි මේ වැඩේ වෙන්නේ. අපි එනම් බලමු මේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මුලින්ම ඔයාලට අවශ්‍ය හැදී මම නම් මේ සදාස්යන් ගන්නේ. ඒ හින්දා සෙන්ටිමීටර් 10ක් මේ කවහට්ටට අරගෙන මේ විදිහට මුලින්ම රවුමක් ගහගන්න. සදාස්ය ඇඳගෙන කපා ගන්න තමයි ලේසියෙන් වැඩේ. ඉතින් මේ විදිහට අඳිනවා. ඊට පස්සේ ඔයා කැමති දෙනගෙන් මේ කවකට්ට මේ රාමුඩින් තියලා මේ මෙහෙම චාපයක් කපන්න. ඊට පස්සේ ඒ කැපිච්ච තැන ඉඳන් කැපිච්ච තැන කවකට්ට තියලා මෙහෙම චාපයක් කපන්න. ඊට පස්සේ එතන කියලා මෙන්න මේ විදිහට කපාගෙන යන්න තියෙන්නේ. ඔන්න ඔයගේ 6 පාරක් කැපෙන්න ඕන. ඊට පස්සේ අවල ගන්න දින ඔය ටික කිලින්ම යා කරන්න. මම මේ කටවල දැන් යා කරන්නම්. මෙහෙම ඔන්න ඔය විදිහට යා කරාම ආඩ වෙනවා සඩාස්ත්‍රයක් එනවා. මම අතින් ඇඳගෙන බර ඇදලා තියෙන්නේ නැත්නම් මේක ගාන්න එනවා. ඉතින් අපි දැන් මේක කපාගෙන බලමු. හරියට ඇඳගෙන මේක කපාගෙන බලමු මොන වගේ දෙන්න කියලා. ඉතින් ඔන්න ඔයාලට දැන් පේන්නේ නැත්නම් මේ සඩාස්ත්‍රය ගාන්න ඇඳගත්තා. ඔයාලට පේනවා ඇති ඇද්ද මුකුත් නැහැ. මෙම හරියට ඔය ඇඳලා මෙම ගාන්න කෙලින් යනවා සඩාස්ත්‍රේ. අපි දැන් කපාගෙන බලමු මොන වගේ මේක එන්නේ කියලා. ඉතින් මම මේ කපා ගන්න මේ ග්‍රයින්ඩර් එක පාවිච්චි කරනවා. ඔයාලා ග්‍රයින්ඩර් නැත්නම් මේක ඔයාලට කේදින්ගෙන කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ කපා ගන්න කලින් මෙයාගේ සන්ග්ලාස් එකක් පාවිච්චි කරලා නැත්නම් මේ කපද්දි ඔයාගේ මේ ලී කුඩු ඇහැට යන්න පුළුවන්. අපි දැන් මේ කපා ගමු.
ඔයාලට වෙන්නේ නැති ඔයාලා කාටද කපාගත්ත මෙන්න මේ වගේ තමයි එන්න ඕන. මේ හරියට එන්න ඕන මේක. ඉතින් අපි මේ වැඩේට මේ වගේ සදාස්ත්‍ර කෑලි 12ක් සහ මෙන්න මේ වගේ ත්‍රිකෝණාස්ත්‍ර කෑලි කියන්නේ මේක පැත්තක් සෙන්ටිමීටර් 10ක් දිග අනිත් පැත්ත සෙන්ටිමීටර් 3.8ක් කියන අඟල් එකමාරක් වගේ පළල මේ වගේ ත්‍රිකෝණාස්ත්‍ර කෑලි 72ක් ඕන. මේ වගේ 12යි මේ වගේ 72යි. ඉතින් දැන් මම මේ කපා ගන්න වීඩියෝ නම් මේකට දාන්නේ නැහැ. වීඩියෝ දික් කෙනෙක් විතරයි වෙන්නේ. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේ ටික මෙන්න මේ විදිහට අලව ගන්න තමයි තියෙන්නේ මේ සදාස්ත්‍රය. මෙම වැත්තට මේ වටේටම මම අලව ගන්න ඕන. අපි දැන් බලමු මේක කොහොමද අලව ගන්න කියලා. ඉතින් මම මේක අලව ගන්න මෙන්න මේ විදිහට හොට් ග්ලූ ගන්න තමයි පාවිච්චි කරන්නේ. ඔයාලා වෙන්න මේක හොඳට හොට් ග්ලූ ගා ගන්න ඕන. මොහොම ගාලා මේකේ හොඳ පැත්ත මෙහෙම අලව ගන්න තියෙන්නේ. හොඳ පැත්ත ඉතින් මම අලව ගන්න. ඊට පස්සේ මේ වටේම අපි අලව ගන්න ඕන හොඳ එහෙම. ඉතින් අපේ විදිහට පැති 6ම අලවගත්තට පස්සේ අපිට මෙන්න මේක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. සමහර දැන් හරි ඩයර් වෙනවා ඒකයි මේ ගැලවෙන්නේ. මේක දැන් ආයෙ හොඳට අලව ගන්න ඕන ඔයාලා. හරියට ඇලුණා නම් මේක ගැලවෙන්නේ නැහැ. ඒ හින්දා බලලා හරියට අලව ගන්න. මේ ගම්මේ වේදන කලින් ඉක්මනට ඔයාලා අලව ගන්න ඕනේ නැත්නම් මේ ගම්මේ ඉක්මනට වැටෙන හින්දා හරියට ඇලවෙන්නේ නැහැ. දැන් මම ඔයාලට වෙන ඇති හොඳට ඇලවිලා තියෙන්නේ මේක. ඉතින් මේ විදිහට තමයි අනිත් අපේ 11ම එන්නේ. ඉතින් මම ඒ අලව ගන්න වීඩියෝ දාන්නේ නැහැ. මොකද නිකන් වීඩියෝ දික් කෙනෙක් විතරයි වෙන්නේ. ඔයාලා අනිත් 11ත් මෙන්න මේ විදිහටම හදා ගන්න තියෙන්නේ. ඉතින් ඔන්න දැන් ඔයාලට වෙන ඇති මම මේ විදිහට මගේ අනිත් සදාස් 11ම සදාස් 12ම මම මේ විදිහට මේ අලව ගත්තා. ඊට පස්සේ දැන් අපිට කරන්න තියෙන්නේ අර මම කලින් ගත්ත සිල්වර් පේපර් තියෙන්නේ. අන්න මේ සිල්වර් පේපර් ටික මේ සඩාස්සේ ඇතුල් පැත්තටයි මේ වටේටයි මේව අලව ගන්න ඕනේ. මම එකක් අලවගෙන තියෙන්නේ මේ විදිහට. මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මේ විදිහට අනිත් 11ම අලව ගන්න ඕනේ. අපි දැන් බලමු මේක කොහොමද අලව ගන්න කියලා. ඉතින් මේ තියෙන්නේ මම ඔයාලට කලින් පෙන්නපු සිල්වර් පේපර් ටික මම මේ විදිහට සඩාස් ලායක් මේක ඇඳලා තියෙනවා. අර එකපැත්තට සෙන්ටිමීටර් 10 කට ඇස්සම මේක ඇඳලා තියෙන්නේ. ඉතින් මේක මේකද කපාගෙන අපේ අරගේ අලවන විතරයි තියෙන්නේ අපිට. අපි මේක ඩක් ගාලා කපා ගමු. ඉතින් මම මේ විදිහට සඩාස් ටිකක් කපා දැන්න මේ විදිහට තමයි අපේ අනිත් ඒවාත් ඔක්කොම එන්නේ. ඒවත් මම දාන්නේ වීඩියෝ ලින්ක් විතරයි වෙන්නේ. ඔයාලා මේක සරලයි කපා ගන්න පුළුවන් ඔක්කොම. මේ විදිහට කපාගෙන ඊට පස්සේ අපේ අර ත්‍රිකෝණාස්ත්‍ර කෑලි ටික මම මේ විදිහට මේක ඇඳන් තියෙන්නේ මේ පැත්තේ. මෙතන තියෙනවා 5ක්. මේකට අපිට කපා ගන්න පුළුවන් මේක විදිහට. මේක නම් මේ සිල්වර් පේපර් පාවිච්චි කරන්නේ LED ස්ට්‍රිප් ලයිට් එකේ නාල් වගේ පරාවර්තනය කරන්න තමයි LED මේ මොනවාද මේ සිල්වර් පේපර් පාවිච්චි කරන්නේ. එතකොට අපිට හොඳ අවුට්පුට් එකක් ගන්න පුළුවන් අපේ Nanoleaf panel එකෙන්. මේ විදිහට පාන්න දින අනිත් ඔක්කොම ටිකත් ඔයාලට තේරෙනවා නම් මේක මහ දෙයක් නැහැ. ඉතින් කපාගෙන අපි බලමු අපේ Nanoleaf panel මේ මොනවාද සඩාස් ටිකට මේ ටික අලවගෙන බලමු මොන වගේද ලුක් එකක්ද තියෙන්නේ කියලා.
ඉතින් මම මගේ සිල්ලර් පේට් ටික ඔක්කොම මේකට අලවගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇති මම මේ ඩිලාම ඔක්කොම එකට අලවගෙන නැහැ. මෙන්න මේ තුන නම් මම අලවගත්තා. මට රෙකෝඩ් කරන්න අමතක වුණා. මේ තුන එකට අලවලා තියෙන්නේ. අපි මම මෙන්න මේ වගේ ඩබල් ටේප් එක පච්ච කරලා තමයි මේ ඔක්කොම ටික එකට අලවගන්නේ. අපි බලමු මේ කොහොමද අලවගන්නේ කියලා. මම මේ විදිහට මේක අරගෙන අලවෙන පැත්තට ඩබල් ටේප් එකක් ගහලා ගොන්නම අලවගන්න. හරි දැන් ඔයාලට පේනවා ඇති අපි මේ මම Nanoleaf panel එක ගොඩක් වැඩි ඉවරයි. මේ ඔක්කොම එකට අලවගෙනත් ඉවරයි. ඒ වගේම මේ strip light එක මෙතනත් ඉවරයි. දැන් අපිට තියෙන්නේ අපි මේ දෙල් සවුල ටික මේ අලවගන්න විතරයි. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක අලවගන්නේ කියලා. මම මුලින්ම මේ වගේ තෙල් සවුලක් අරගෙන ඒක පොඩක් අරගෙන මෙහෙම තියලා බලනවා පොඩ්ඩක්. කොහොම තියලා මේ උඩ ගම් ටිකක් ගාලා අලවන්න විතරයි තියෙන්නේ. ඉතින් මම මේ දෙකම එකට අලව ගන්නවා. එකපාර අලව ගන්නවා. මේ විදිහට තියලා ඉතින් හොඳට ඇදලා අලව ගන්න ඕන. ඊට වැඩි කැලේ ටික කතුලෙන් කපා ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අනිත් ඔක්කොම ටික ඇලවෙන්නේ. ඉතින් දැන් මේ තනි ලේයර් එකක් ඇලවුවම මේක ඉතර අර LED ලයිට් එළිය මේකට වැදුනට අර ලයිට් එක මේකෙන් ඇතුලේ අපිට පේනවා. ඒ හින්දා මම මේකට ලේයර්ස් දෙකක් විතර හොඳින් අලව ගන්න උඩින්. මේක තව ලේයර් එකක් මම අලව. ඉතින් මොන වන්දනම අපි අනේ තොක්කොඩිය තැලවෙන්නේ. ඉතින් ඔයාලා මේ කොළේ අලවද්දී මේ කොළේ හරියට ඇදුන්නේ නැත්නම් ඔයාලා මේ ගම් එක වේලුණාට පස්සේ මේ ලකුණක් කියලා අවුෙන් දැන් අතර මේ කොළේ ඇදෙනවා. ඉතින් අපි අයිත් ටක් ගාලා අලගෙන බලමු මේක මොනවාගේ ලුක් එකක් තියෙන්නේ කියලා. ඉතින් ඔන්න දැන් මම පැනල් එක ගොඩක් වැඩි ඉවරයි. ඔයාලට පේනවා ඇති තෙල් කොළඩියත් මම මේ අලවගත්තා. ඉතින් මම මෙන්න මෙතන උත්තර පිටිය තමයි මම මේ ගහන්න ඉතින් ඉන්නේ. දැන් බලමු පොඩ්ඩක් මේ දාලා ආඩ වෙනද මෙන්න මේ තමයි පේන්නේ අපිට. තාම මේ දවල් හින්දා තමයි හරියට එළිය අපිට පේන්නේ නැත්තේ. මේක තව රැය වුණා නම් මෙතන හොඳ එළියක් තියෙනවා මේකේ. ඉතින් අපි රැය නම් ඉඳලා පොඩ කරවල වෙන්න නම් ඉඳලා මේක බලමු. මෙතන බිත්ති ගහනම් බලමු මොනවා වගේ තියෙනවා මේක.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ Nanoleaf panel එකේ final output එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ like එකක් දාලා යාළුවොත් බලන්න share කරන්න. අමතක නොකර මගේ channel එක subscribe කරන්න නම් මේ දැම්මකින් පස්සේ subscribe button එක click කරලා හැපෙද bell එක එකේ තෝල් දාලා එකතු වෙන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා. අදටම සමු ගන්නවා. ඔන්න හැමෝටම සුබ දවසක්.